අයිබෝවන් Cake and Shapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලා හැමෝම පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ icing වලින් ඩෙකරේට් කරන කේක් එකක් කොහොමද නීට් එකට ඩෙකරේට් කරගන්නේ කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. අද කිලෝ එකමාරේ චොක්ලට් කේක් එකක් තමයි මම අයිසිං කරන්න හදන්නේ. ග්‍රෑම් 500 කේක් තුනක් තමයි මම දාලා තියෙන්නේ. අඟල් 7 තැටියෙන් තමයි මම ග්‍රෑම් 500 කේක් තුනක් මේ විදිහට දාගත්තේ. ඉතින් මුලින්ම මම sugar syrup එක භාවිතා කරනවා මේ විදිහට. sugar syrup එක භාවිතා කරන්න අවශ්‍යම නැහැ. ඔයාලා sugar syrup එක භාවිතා කරන්න කැමති නැත්නම් මේ ස්ටෙප් එක ස්කිප් කරන්න පුළුවන්. මේ විදිහට sugar syrup එක භාවිතා කරාට පස්සේ මුලින්ම මම icing layer එකක් දාගන්නවා. ඉතින් කේක් ඩෙකරේට් කරන butter cream icing එක හදන link එක තියෙනවා. මම පහත description box එකේ දාන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩාක් දිනෙකට තියෙන ගැටලුවක් තමයි chocolate cake එකක් icing කරාම crumbs එළියට පේනවා කියන ගැටලුව. ඉතින් අද අපි බලමු කොහොමද මේ ගැටලුවට අපි විසඳුමක් හොයාගන්නේ කියලා. දැන් මේ විදිහට මම දෙවෙනි ලේයර් එකක් තියාගෙන sugar syrup ටිකක් දාලා icing layer එකක් දාගන්නවා. දැන් ඒ විදිහටම මම තුන්වෙනි ලේයර් එකක් තියාගන්නවා. ඉතින් මේ කේක් එක ටිකක් උසින් වැඩි කේක් එකක්. අඟල් 5ක් නැත්නම් 6ක උසක් අපිට මේ කේක් එකෙන් ගන්න පුළුවන්. ඉතින් හැමතිස්සෙම අපි බලන්න ඕනේ ලේයර්ස් තුන හරි කෙලින් තියෙනවද කියලා. කේක් එක අයිසිං කරන්න පටන් ගන්න කලින් කේක් ලේයර්ස් තුනම එක කෙලින් තියලා මම මේ විදිහට බාබකියු ස්ටික් එකක් ගහගන්නවා. උසින් වැඩි කේක් එකක් නිසා ක්‍රම් කෝට් කරනකොට කේක් ලේයර්ස් තුන එහා මෙහා යන්න පුළුවන්. ඒක නිසා තමයි කේක් ලේයර්ස් තුනම එකට හිටින විදියට මේ විදියට මම බාබකියු ස්ටික් එකක් ගහගන්නේ. ක්‍රම් කෝට් කරලා කේක් එක ෆ්‍රිජ් එකේ දාලා ගත්තට පස්සේ ඔයාලට බාබකියු ස්ටික් එක අයින් කරන්නත් පුළුවන්. විල්ටන් පින්ක් කලර් එක තමයි මම අද යූස් කරන්නේ. ඉතින් මේ සඳහා ඔයාලට රසාකෝ පින්ක් එක උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ විදියට පයිපින් බෑග් එකක් ආධාරයෙන් මම මුළු කේක් එක වටේටම අයිසිං එක ගහ ගන්නවා. මේ විදියට සම්පූර්ණ කේක් එකම කවර් වෙන විදියට අයිසිං හොඳට ගහ ගන්න. ඊට පස්සේ ස්ක්‍රේපර් එකක් අරගෙන ස්ක්‍රේප් කරගන්න. මෙතනදී කේක් එක නීට් වෙන්න ඕනේ නැහැ. සම්පූර්ණයෙන්ම කේක් එක කවර් වීමක් විතරයි වෙන්න ඕනේ. මේ වගේ අයිසිං ගෑවිච්ච නැති තැනක් තියෙනවා නම් ඒ හැම තැනක්ම මේ විදියට අයිසිං වලින් කවර් කරගන්න. මේ වගේ සම්පූර්ණ කේක් එකම කවර් වෙන විදියට මම ක්‍රම් කෝට් කරගත්තා. ඊට පස්සේ මම ෆ්‍රිජ් එකේ යට තට්ටුවේ පැය දෙකක් කේක් එක දාලා තියෙනවා. ක්‍රම් කෝට් කරපු කේක් එක පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියලා ගත්තට පස්සේ මේ විදියට සෙකන්ඩ් ලේයර් එක මම දානවා. මෙතනදී විශේෂ දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා කේක් එක ක්‍රම් කෝට් කරන්න ගත්ත ඉතුරු අයිසිං දෙවෙනි ලේයර් එකට භාවිතා කරන්න එපා. ඒ මොකද ඒකේ කේක් එකේ ක්‍රම්ස් ගෑවිලා තියෙන්න පුළුවන්. ඒක නිසා දෙවෙනි ලේයර් එකට ඔයාලා අලුතෙන්ම හදාගත්ත අයිසිං එකක් තමයි භාවිතා කරන්න ඕනේ. ඉතින් ඒ සඳහා බටර් ක්‍රීම් එක හදාගත්තට පස්සේ කොටස් දෙකකට වෙන් කරගෙන එක කොටසක් කේක් එක ක්‍රම් කෝට් කරන්න සහ අනිත් කොටස කේක් එකේ දෙවෙනි ලේයර් එක දාගන්න ඔයාලට කොටස් දෙකකට වෙන් කරගෙන තියාගන්න පුළුවන්. දෙවෙනි අයිසිං ලේයර් එක දානකොට මේ විදියට ටිකක් ඝනකමට දාගන්න ඕනේ. මුළු කේක් එකම සම්පූර්ණයෙන්ම කවර් කරාට පස්සේ මේ වගේ කේක් ස්මූතර් එකක් අරගෙන හිමින් සැරේ ඔයාලා නීට් කරගන්න. අවසාන වශයෙන් අපිට හොඳින් රත් වුණු උණු වතුර ටිකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදියට ස්මූතර් එක උණු වතුර එකේ හොඳින් ඔබලා අරගෙන කේක් එක වටේට හිමින් සැරේ ස්මූත් කරගන්න ඕනේ. මේ සඳහා ඔයාලා භාවිතා කරන්න ඕනේ මේ වගේ ඇලුමිනියම් ස්මූතර් එකක්. උණු වතුරේ ඔබලා ගත්ත නිසා ස්මූතර් එක හොඳින් රත් වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අපිට කේක් එක හොඳින් නීට් කර ගැනීමේ හැකියාව ලැබෙනවා. ඔයාලට පේනවා ඇති කලින් තිබුණට වඩා කේක් එක ගොඩාක් නීට් වෙලා තියෙනවා. ඉතින් මේ විදියට අපි තව දෙසරයක් තුන් සැරයක් වගේ උණු වතුරේ ස්මූතර් එක ඔබලා අරගෙන හොඳින් කේක් එක නීට් කරගන්න ඕනේ. මේ විදියට කේක් එක හොඳින් නීට් කරගත්තට පස්සේ නැවතත් මම කේක් එක පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියලා ඊට පස්සේ තමයි කේක් එක ඩෙකරේට් කරන්න පටන් ගන්නෙ. ඒ විදිහට දෙවෙනි පාරටත් කේක් එක ෆ්‍රිජ් එකේ දාලා ගත්තාම අයිසිං එක හොඳින් හයි වෙලා තියෙන්නේ. එතකොට කේක් එක ඩෙකරේට් කරන්න පහසු වෙනවා. ඉතින් මේ විදිහට තමයි අයිසිං වලින් ඩෙකරේට් කරන්න තියෙන කේක් එකක් මම නීට් කරගන්නේ.
මතක තියාගන්න ඕනේ ඕනම කේක් එකක් ෆොන්ඩන්ට් වලින් ඩෙකොරේට් කරාට පස්සේ අපි කේක් එක ෆ්‍රිජ් එකට දාන්න නැහැ. එහෙම වුණොත් ෆොන්ඩන්ට් එකේ තෙත ගතියක් එන්න පුළුවන්. ඒක නිසා ඩෙකොරේට් කරාට පස්සේ කේක් එක අපි රූම් ටෙම්පරේචර් එකේ තමයි තියලා තියන්න ඕනේ. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට මේ වීඩියෝ එකෙන් ප්‍රයෝජනවත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.